ස්ටාර් කිචන් LK සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ රසවත් සව් පුඩින් එකක්. මේක රසවත් වගේම ගුණවත් ඩෙසර්ට් එකක්. සව් වල කැල්සියම්, යකඩ, ප්‍රෝටීන් වගේ පෝෂ්‍ය පදාර්ථ අන්තර්ගතයි. සව් වලින් ඇඟේ උෂ්ණ නිවලා ඇඟ සිසිල් කරනවා. ඇස් තැවිල්ලට, මුඛ රෝග වලට, ગેස්ට්‍රයිටිස් වලටත් සව් ගුණදායකයි. එහෙනම් අපි බලමු මේ රසවත් සව් පුඩින් එක හදාගන්නේ කොහොමද කියලා. වීඩියෝ එක බලන අතරෙම මගේ YouTube channel එකත් subscribe කරලා මට සහයෝගයක් ලබා දෙන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. අවශ්‍ය ද්‍රව්‍ය බලමු. සෝදා පිරිසිදු කරගත් සව් ග්‍රෑම් 125යි. පොල් කිරි වතුර මිලිලීටර් 450යි. රස අණුව පැණි, වැනිලා, කරාඹු නැටි 3ක්. මේ ටික තමයි අවශ්‍ය වෙන්නේ. අපි දැන් බලමු සව් පුඩින් එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම වතුර එකක් රත් වෙන්න තියලා ඒක බොයිල් වීගෙන එනකොට සව් ටික එකතු කරගන්න. සව් කැඳවලට වගේ වතුර ගොඩක් දාන්න අවශ්‍ය නැහැ සව් පුඩින් එකට. සව් ටික දාගත්තට පස්සේ කලවම් කරමින්ම ඉන්න, නැත්නම් එකට එක ඇලෙනවා. මේ වෙලාවේදී ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. දැන් මේ විනාඩි 4කට පස්සේ වතුර ටිකත් හිඳීගෙන එන්නේ. මේ බුබුලු දානවා පේනවා නේද? දැන් පොල් කිරි ටික දාගමු. පොල් කිරි ටික දාගත්තට පස්සෙත් හැඳි ගාමින්ම ඉන්න. සව් ටික වැහෙන ප්‍රමාණයට පොල් කිරි දාගත්තාම ඇති. දැන් පොල් කිරි ටික දාගෙන විනාඩි 3කින් විතර අපි වැනිලා තේ හැන්දයි, කරාඹු නැටි 3යි දාගමු. කරාඹු නැටි ටික පොඩි කරලා එකතු කරගන්න. හොඳට කලවම් කරගන්න. දැන් පැණි මේස හැඳි 4කුත් එකතු කරගෙන කලවම් කරගන්න. මේ පැණි ටික හොඳින් කලවම් වුණාම පුඩින් එකට ලස්සන බ්‍රවුන් කලර් එකක් එනවා. මේකට සීනි විතරක් උනත් දාගන්න පුළුවන්. එතකොට සව් එක සුදු පාටට තමයි එන්නේ. දැන් මේ කිරි ටික දාගෙන විනාඩි 7කට පස්සේ සව් ටික හොඳට තැම්බිලා තියෙන්නේ. මුතු වැට වගේ තියෙනවා පේනවා නේද? ඔයාලට පැණි රස බලලා අවශ්‍ය නම් තව පැණි ටිකක් හරි සීනි ටිකක් හරි එකතු කරගන්න පුළුවන්. හීට් එකට මේක ඉක්මනට ඝන වෙනවා. ඒ හින්දා ලිප ඔෆ් කරගෙන අපි දැන් මේක කප්ස් වලට හරි පුඩින් බෝල් එකකට හරි දාගමු. මේක හොට් ඩෙසර්ට් එකක් විදිහට උනත් කූල් කරලා උනත් හරිම රසයි. ඔයාලා දැක්කනේ මේ පුඩින් එක කොච්චර පහසුවෙන් ඉක්මනින් හදාගත්තද කියලා. ඒ වගේම මේක අඩු වියදමකින් රසට ගුණට හදාගන්න පුළුවන් ඩෙසර්ට් එකක්. ඔයාලත් සව් වලින් මේ වගේ රස පුඩින් එකක් හදලා රස බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම යාළුවොත් එක්කත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මගේ YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මම නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.